හෙලෝ හැමෝටම welcome. ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ සර්වයිවල් බැටල් ග්‍රවුන්ඩ් කියන ගේම් එක. හරි ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. හරි ඉතින් ගයිස් අද පට්ට සතුටු දවසක්. අපි ඉතින් 1K ගැහුවා. දැන් 1750ක්ද කොහෙද මම මේ වීඩියෝ එක දාද්දි සබ්ස්ක්‍රයිබ්ස්ලා ඉන්නවා. හරි ඉතින් අපි පට්ට සතුටු දවසක්. අපි ගේම් එකට යන්. දැන් අපි ගේම් එක ප්ලේ කරලා බලමු. මේක එච්චර ජනප්‍රිය නැති ගේම් එකක් ගයිස්. ඒ වුණාට සුපිරි. Free Fire වගේ පොඩි ටයිප් එකක් තියෙනවා. ඒ වුණාට මේක 2D game එකක්. ඔයගොල්ලොත් ගහලා බලන්න. අපි මෙතනින් පනිමු. ඔන්න මෙතනින් තමයි. හරි ගයිස් ඉතින් අපි මේකේ මෙතනින් බැහැලා අපි ගන් එකක් ගමු. ඔයගොල්ලොත් මේ නම මේකේ තියෙන නම ගහලා Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ගයිස් මෙන්න මේ දුවක්කුවට තමයි මම වැඩිපුරම කැමති. මේක ඔෆ්ලයින් ගේම් එකක් ගයිස්. ඒ වුණාට සුපිරි. මේකේ ඉන්න එනිමිත් පොඩ්ඩක් ඩේන්ජරස්. අවුලක් නෑ. මෙන්න මේ පෙට් වලින් අපිට ආමර් එහෙම ගන්න පුළුවන් ගයිස්. මම මේ ඉස්සර ගහපු ගේම් එකක් ආයෙ පොඩ්ඩක් ගහලා බලන්න හිතුණා. හරි ඉතින් අපි ලෙවල් එකේ ආමර් එකක් දැන් දාන් ඉන්නේ. මේකේ සෝන් එකකුත් එනවා. සෝන් එකක් එනවා කියන්නේ මේ විෂ වායුවක් එනවා. දැන්ට ගයිස් මෙන්න ඉන්නවා ගයිස්. මෙයාව නම් මරා ගන්න ලේසි. ෂොටියක් අතේ තියන් ඉන්නේ. ඈත ඉඳලා තිබ්බහම වෙඩි හරි. ඔන්න ගයිස් අපි පළවෙනි කිල් එක යන්නයි හදන්නේ. ඔන්න ගයිස් අපි පළවෙනි කිල් එක. එයා ළඟ ස්කෝප් එකක් කොහෙද තිබ්බා. අනේ මන්ද මොකද්ද දන්නේ. මෙන්න එයා වගේම තව එක්කෙනෙක් ගයිස්. මේ වගේ කට්ටියව මරා ගන්න ලේසි. ෂොටි අතේ තියෙන අය, මිසයිල් එහෙම අතේ තියෙන අය තමා බැරි. අන්න ගයිස් අයියෝ වට කරලා ගහන්නේ ගයිස්. මැරෙයිද දන්නේ නෑ ගයිස්. මැරෙයි වගේ, මැරෙයි වගේ. දුවා ගමු ටක් ගාලා. අර දුවන බටන් එක එබුවම ටක් ගාලා වේගෙන් තැනකින් තැනකට මාරු වෙන්න පුළුවන් ගයිස්. හරි ගයිස් අපි කිල් තුනක් දාගත්තා. අනේ මන්ද ගයිස් හරි. මගෙත් එක්ක දිගටම එක් වෙලා ඉන්න ගයිස්. මං තව වීඩියෝ ගේන්නම්. කිල් තුන දැන් ගියේ ගයිස්. අරයවත් මරාගමු ගයිස්. එයා ළඟ සුටියක් තියෙන ඒක නිසා අවුලක් නෑ. හරි ගයිස් අන්න දැක්කා ගයිස් සෝන් එක. ඔය තියෙන්නේ ගයිස් දුම යන්නේ සෝන් එකෙන්. අපේ ලයිෆ් නෑ, අපි ලයිෆ් ටිකක් වැඩි කරගන්නත් ඕනේ. අරුව මරා පට්ට සිරි ගයිස්. අපරාධ දිව්වේ වලේ නම්. හරි ගයිස් අපි ආයේ ලොබි එකට ආවා. මේකේ අපිට අර ටාස්ක් කියලා තියෙනවා. ඒවෙන් මැණික් ගන්න පුළුවන් ගයිස්. ගේම් ගන්න පුළුවන්. අපි ස්කින් පැත්තටත් ගිහින් බලමු. කොයින් වලින් ගන්න එහෙම ස්කින් තියෙනවා. එතකොට මැණික් වලිනුත් ඉන්නවා ස්කින් තුනක් ගන්න පුළුවන් මැණික්. තව කාඩ් එකතු කරලා අර PUBG වගේ මිනිහෙක් ඉන්නවා ගන්න. ඔය ගන්නත් පුළුවන්. හරි ගයිස් අපි යමු දැන් ගේම් එකට තව මේකකට මැච් එකකට. තව ඉස්සරහට ගේන්න ඕනේ ගේම් මොනවද කියලාත් මට කියාගෙන යන්න. කමෙන්ට් එකක් දාන් යන්න. හරි ගයිස් අපිට තව සබ්ස්ක්‍රයිබ්ස්ලා 2000ට යන්න තියෙන්නේ තව පොඩ්ඩයි. අපි 2000ටත් යමු. අපි මෙතනින් පැනගමු. කොහොම හරි 2000ත් ගහගමු. තව 300ක් වගේ තමා ඕනේ. 300කටත් අඩු ගාණක් 200 ගාණක් ඕනේ. හරි ගයිස් මම වීඩියෝ එක දාද්දි කීයක් වෙලා තියෙද්ද දන්නේ නෑ. හරි ගයිස් ඒවෙන් වැඩක් නෑ. දැන් අපි බැස්ස පැරෂුට් එකකින්. බැස්සම මට හම්බුණා මැෂින් ගන් එක නෙමෙයි, මොකද්ද මිසයිල් ගන් එක. මැෂින් ගන් එක තමා ගයිස් සුපිරි. මෙන්න තියෙනවා ගයිස් මැෂින් ගන් එක. අරුව මරා ගන්න, මරාගත්තා නම් හරි. හරි ගයිස් අපි ඉන්නවා අර පැත්තෙන් තියෙන රැන්ක් එක කියලා. අපි පස්සෙන් යඩ ඉන්නේ ගයිස්. අපි කිලක් දාගමු ටක් ගාලා.. අතන ගහ ගන්නවා. ගහගත්ත එක්කෙනාගේ මේ හරි ගයිස් ඉවරයි. මං හිතුවා එතන මැරෙයි කියලා. අතන ගහගද්දි මේකක් කරන්න අපි ආයෙ තව ගේම් මේ මොකද්ද මැච් එකක් ප්ලේ කරමු. හරි ගයිස්, ඉස්සරහට ගේන්න ඕනේ වීඩියෝ මට කමෙන්ට් එකක් දාන් යන්න. මම ඒවත් ගේන්නම්. හරි ගයිස්, අපි මේ හරියෙන් බැහැගමු. පොඩ්ඩක් පිටිපස්සට යමු. මේ ගේම් එක සුපිරි ගයිස්. දැක්කනේ එනිමි පට්ට ඩේන්ජරස් භයානකයි. හරි අපි මෙතනින් බැහැගෙන ෂොටි ගන් එකක් තියෙන්නේ. අපරාධික කියලා අපරාධයක් ගත්තේ. ඒක එච්චර වැඩකුත් නෑ ගයිස්. මං ෂොටි ගන් එකට නෑ එච්චර කැමති නෑ. ඒක දුර තියන්න බෑනේ. ඔන්න ගයිස් අතන වලිය. ඒවෙන් වැඩක් නෑ. අපි එහාට පැනගමු ටක් ගාලා. හරි අපි ලයිෆ් එකත් රෙඩි කරගමු. සෝන් එකත් එනවා. අපි ෂොට්ගන් කාරයෙක්ම හම්බුණා අපිට. අපිට මැරෙන්න වෙයි වගේ. හරිනේ, මැරෙනවා. දැන් නම් මැරෙනවා ගයිස්. හරි ඉවරයි ගයිස්. අර අරුවා කියන්නේ ඉවරයි. මං කිව්වනේ ගයිස්. හරි ඉතින් අපි අද මැච් තුනක් ප්ලේ කරා. මේ වීඩියෝ එකේ අන්තිම චුට්ට යන්නේ. තව මම වීඩියෝ දාන්නම්, ඒවත් බලන්න. හරි 2000ට යන්න සපෝට් එකක් දෙන්න, සබ්ස්ක්‍රයිබ්. හරි ගයිස්, එහෙනම් මම අදට ගිහින් එන්නම්. මේ ජෙම් ටිකත් ක්ලේම් කරගමු. හරි එහෙනම් මම අදට ගිහින් එන්නම්. හැමෝටම ගුඩ් බයි..